ටයිටනික් නැව වගේ 5 ගුණයක් විශාල Icon of the Seas නෞකාව ගැන විශේෂ කරුණු කිහිපයක් අරගෙන තමයි මම අද ආවේ. ඒ නිසා වීඩියෝ එකේ අන්තිම වෙනකන් රැඳී සිටින්න. Icon of the Seas කියන නෞකාව අයත් වෙන්නේ Royal Caribbean Group කියන කම්පැනියට. ඉතින් මෙම කම්පැනියට මේක නිම කරන්න ඩොලර් බිලියන 2ක් වැය වෙලා තියෙනවා. ඒ කියන්නේ මිලියන 2000ක්. ඉතින් මෙම නැව තමයි දැන්ට ලෝකයේ තියෙන විශාලතම මගී නෞකාව. මෙම නැව නිෂ්පාදනය කරලා තියෙන ෆින්ලන්තයේ. මෙම නැව දිගින් ගත්තොත් අඩි 1198ක්, ඒ කියන්නේ මීටර 365ක් වෙනවා. ඉතින් මෙම නැවේ පූල්ස් 7ක් තියෙනවා. ඩෙක් 20ක් තියෙනවා. ඩෙක් එකක් කියන්නේ සාමාන්‍යයෙන් තට්ටුවක් වගේ එකක්. ඉතින් තට්ටු 20ක් සහ පූල් 7ක් තියෙන නැවක් තමයි මේක. මේක ඇතුලේ පුද්ගලයන් 7600කට ගමන් කරන්න පුළුවන්. ඒ කියන්නේ පැසෙන්ජර්ස්ලා 5610කටයි. ඒ වගේම නැවේ වැඩ කරන කට්ටිය 2350කටයි. ඉතින් හැමෝම බලාගෙන හිටියේ සාමාන්‍යයෙන් මෙම නැවේ ගමනක් යන්න කොච්චර මුදලක් අවශ්‍ය වෙනවද කියලා. ඉතින් මෙම නැව සාමාන්‍යයෙන් මියෑමි කියන වරායෙන් පිටත් වෙලා දවස් 7ක සංචාරයක් ගත කරලා තමයි ආපහු මියෑමි වරායට එන්නේ. ඉතින් දවස් 7ක් මෙම නැවේ ගත කරන්න එක්කෙනෙක්ට ලංකාවේ සල්ලි වලින් ලක්ෂ 24ක මුදලක් වැය කරන්න සිද්ධ වෙනවා. subscribe කරන්න, like කරන්න, share කරන්න. ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු.